කො මට කියලා දෙන්න මේක මොකද්ද කියලා. කො. මේ මොකද්ද කියලා මන් දන්නේ නෑ. මේක තැලිච්ච එකක්. හා ඒක තැලිච්ච එකක්. මොකද්ද මේ? ආ මට කියන්න. මේ මගේ ෆෝන් එක. ආ? මේක තමයි අම්මගේ හවුස් එක. කො අම්මගේ හවුස් එක? අම්මගේ හවුස් එක මේ තියෙන්නේ. ආ මෙතනද තියෙන්නේ? හා හා. කවුද හැදුවේ? මේ අම්මගේ හවුස් එක. ඈ? මේ මගේ හවුස් එක. ආ ඒ අම්මගේ හවුස් එක ඒ බබාගේ හවුස් එක. එතකොට කවුද? තාත්තගේ හවුස් එක ඈ? මේ තියෙන්නේ. ආ තාත්තිගේ හවුස් එක කෝ? මේ තියෙන්නේ. ආ එතනද? ආ. එතකොට මේ මගේ ෆෝන් එක. ආ හා හා. මේ වින්මල් එකක් තියෙනවා අපේ ගාව. වින්මල් එක මොන කලර් එකක්ද තියෙන්නේ? ආ ඒ වින්මල් එකද? ඔව්. හා. රෙඩ් කලර් තියෙනවා, ග්‍රීන් කලර් තියෙනවා, ඔරෙන්ජ් කලර් ඔරෙන්ජ් කලර් තියෙනවා. යලෝ කලර් යෙලෝ කලර් තියෙනවා. රෙඩ් කලර් රෙඩ් කලර් තියෙනවා. බ්ලූ කලර් බ්ලූ කලර් තියෙනවා. වින්මල් එකක් තියෙනවා. වෙන මොනවද තියෙන්නේ? මෙතන තියෙනවා කලර් තියෙනවා. හා. මේ අපේ අම්මගේ හා? මේ බත. ආ ඒ බටද? ඔව්. හා. මේ ස්විච් මේ ස්විච්. ආ ඒ ස්විච්. ස්විච් ඒ දැන් මං බලා දෙන්නම් කැරකෙන විදිහ එක පෑන් එක හොයන් බලන්න. මං පෙන්නන්නම් පෑන් එක හොයන් කැරකෙන විදිහ මෙහෙම කැරකෙන්නේ. ආ. එහෙම තමයි කැරකෙන්නේ. හා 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 හා. ඒක යොන් යොන් ගා. හා. ආ එහෙම. අම්මගේ හවුස් එකක් තියෙනවා, බබාගේ හවුස් එකක් තියෙනවා, තාත්තිගේ හවුස් එක තියෙනවා. මේ අම්මගේ හවුස් එක. හ්ම්. මේ මගේ හවුස් එක. හ්ම්. මේ ඔයාගේ හවුස් එක. ආ තාත්තිගේ හවුස් එක. මේ තාත්තිගේ වැඩ කරන තැන මේ තියෙන්නේ. ආ තාත්ති වැඩ කරන තැන එතනද? අම්මා වැඩ කරන තැන මේ තියෙන්නේ. ආ අම්මා වැඩ කරන තැන එතන තියෙන්නේ. බබාගේ ඉස්කෝලේ තියෙන්නේ මෙතන තාත්ති. ආ බබාගේ ඉස්කෝලේ එක තියෙන්නේ එතන තාත්තිගේ ගාව. ආ හා හා. එතකොට බබාගේ ෆෝන් එකකුත් තියෙනවද? තියෙන්නේ මගේ ෆෝන්. කො ෆෝන් එක? හෙලෝ මාමේ. බබා ෆෝන් එකකුත් හැදුවද? ඔව් මට කෝල් ගන්න නැති එක. ඔයා මට ඔය ෆෝන් එක දෙන්නේ නැති හින්දා මම අවුල් ෆෝන් එකක් ගත් හා හදාගත්තද? ඔව්. තාත්ති දෙන්නේ නැති නිසා මේ ෆෝන් එක බබා ෆෝන් එක කෝ ඒ ෆෝන් එක පෙන්නන්න? ආ මේකද? ඒකේ මේ තියෙන්නේ බටන්ද? ඒ කියන්නේ ඒකේ මොනවද? ඒ බටන් ටික එබුවාම තමයි ඈ? ඩින් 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 ගාලා හ්ම්. කෝල් එක එන්නේ. ආ ඒ බටන් එක එබුවාමද ඩින් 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 ගාලා කෝල් එක එන්නේ? ඩුක්ටි බෝයි කෙනෙක් නේ. මං තව එකක් හදලා දෙන්නම් ඔයාට. හ්ම්. වින්මල් ගස්. මේ මේ මෙතන ලස්සන. පුළුවන් බගන් කායත සෙට් කරන එක. හා. ලස්සන. එකයි. මේකත් එක්ක. තුන් මේ තියෙන්නේ ඒකේ ඌන එක ලොකුම ලොකු වෙලා. ආ ලොකුම ලොකු ඌන එකක්. වුම් වුම් වුම්. දැන් ඒක හා? දැන් ඔන් කරන්න ඕන. ආ හා. ස්විච් එක පෙන්නන්න දැන් මේක පිටියේ සෙට් කරන්න. ආ නේ දැන් තමයි ලස්සනටම පේන්නේ. Good boy, good. Fit එකක් දාන්න..